අයිබෝන් අපිත් එක්ක වෙලා ඉන්න හැමෝටම අද මම තවත් අලුත් පාඩමක් කරන්නේ මේක ඉතාම පොඩි පාඩමක් සහ හැබැයි ගොඩාක් වැදගත් එකක් මේ හැමෝටම ඉගෙන ගන්න උවමනා වෙන එක මොකද කතා කරද්දී නිතරම පාවිච්චි වෙන එකක්. ඉතින් මේක පැහැදිලිව ඉගෙන ගත්තා නම් හරිම ලේසි. කලින් එක වගේම මේ පැටර්න් එකම තමයි තියෙන්නේ. ඉතින් මේවා යන්නේ මොඩල් වර්බ්ස් කියන එක යටතේ. මොඩල් වර්බ්ස් කියන අපි වෙනම කරනවා නම් එහෙම කරමු. නමුත් දැන් මේ වගේ පොඩි ඒවා සරලව ඉගෙන ගන්න එක හරි වටිනවා. හරි බලමු එහෙනම් මස්ට් පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඉතින් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like එකක් දාන්න, බලලා ඉවරලා comment එකක් දාන්න. ඔයගොල්ලන්ගේ අදහස් එක්ක ඒක ගොඩක් වැදගත් වෙනවා. සහ තව කෙනෙකුට බලා ගන්න share කරන්න. එහෙනම් අපි බලමු කොහොමද මස්ට් පාවිච්චි කරන්න කියලා. මේකේ අදහස් වෙන්නේ මේ මොන හරි දෙයක් අපි කළ යුතුමයි කියලා කියන. දැන් should කියන්නේ කළ යුතුයි කියන එකනේ. must කියන්නේ ඒක ටිකක් ඊට වැඩි ටිකක් වැඩි. ඒක ටිකක් තද කියන එකක්. ඒ කියන්නේ දැන් should කියන එක කියන්නේ මොකක්ද කළ යුතුයි කියන එක. දැන් must කියන්නේ අනිවාර්යයෙන්ම කරන්න ඕන කියන එකයි. දැන් you must finish your homework කියන්නේ ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ homework ඉවර කරන්න ඕන කියන එකයි. හරිද? finish කියන්නේ ඉවර කරනකොටනේ. ඒ වගේම මේ students must listen to the teacher. ටීචර්ට අනිවාර්යෙන් හුම්කම් දෙන්න ඕන. ස්ටුඩන්ට්ස්ලා අනිවාර්යෙන් හුම්කම් දෙන්න ඕන. අනිවාර්යෙන් කරන්න ඕන කියන එක. listen කියන්නේ හුම්කම් දෙන්න. must listen කියන්නේ හුම්කම් දෙන්නම ඕනේ. to the teacher කියන්නේ ටීචර්ට. හරි. the we must come කියන්නේ අපි අනිවාර්යෙන් වෙන්න ඕනේ to the airport. කියන්නේ airport එකට early වේලාසන. so අපි airport එකට අනිවාර්යෙන්ම වේලාසන එන්න ඕනේ කියන එකයි. I must buy some groceries for dinner tonight. මම අනිවාර්යෙන්ම අද ගන්න ඕනේ groceries ටිකක්. groceries කියලා කියන්නේ සිල්වර් බඩු ඒ වගේ දේවල්. for dinner tonight. අද tonight කියන්නේ අද රාත්‍රියට. ඉතින් අද රාත්‍රියේ dinner එකට I must buy. අනිවාර්යෙන්ම මම ගන්න ඕනේ. buy කියන්නේ මිලදී ගන්නවා. හරි. she must study hard for the exam. she must කියන්නේ she කියන්නේ ඇයිනේ. must study කියන්නේ අනිවාර්යෙන් පාඩම් කරනවා. she must study කියන්නේ අනිවාර්යෙන් පාඩම් කරන්න ඕනේ hard for the exam. එයාගේ exam එක. right. we must drink plenty of water. අපි අනිවාර්යෙන් වැඩිපුර වතුර බොන්න ඕනේ කියන එක. හරි. ඉතින් මේක මේ must කියන එක ඇත්තටම කඩලා ඉගෙන ගන්නත් පුළුවන්. මේ මෙන්න මේ necessity එකක් obligation එකක් කොහොම කියලා. දැන් ඒවා අපිට පස්සේ කරන්න පුළුවන්. දැනට අපි තේරුම් ගන්න ඕනේ must කියන අනිවාර්යෙන් කරන්න ඕනේ කියන එකයි. අනිවාර්යෙන් කරන්න ඕනේ කියලා. ඒ කියන්නේ මේක මේ කියන කෙනාගේ අදහස. දැන් මමනේ කියන්නේ. මගේ අදහස you must finish your homework කියන්නේ දැන් මමයි කියන්නේ. මම හිතන විදිය තමයි මේන් අදහස් කරන්නේ. අපි හිතන විදිය. අපි අනිවාර්යෙන් මෙන්න එහෙම කරන්න ඕනේ කියලා. දැන් සමහර වෙලාවට should දාලා කියන්නත් පුළුවන්. සමහර වෙලාවට දෙකෙන්ම කිව්වට අවුලක් නැහැ. ඉතින් සමහර වෙලාවට අපි පොඩ්ඩක් අර අවධාරණයෙන් කියනකොට must කියන එක තමයි දාන්නේ. බලන්න මේ we must speak the truth. අපි අනිවාර්යෙන් කතා කරන්න ඕනේ ඇත්ත. speak කියන්නේ කතා කරනවාට the truth කියන්නේ සත්‍යයට. හරි. we must speak the truth. අපි අනිවාර්යෙන් ඇත්ත කතා කරන්න ඕනේ. I must see your friend. මට ඔයාගේ යාළුවා හම්බෙන්න ඕන කියන එක තමයි මේකෙන් කියන්නේ. I must see කියන්නේ මම අනිවාර්යෙන් දකින්න ඕනේ. see your friend. මට අනිවාර්යෙන් ඔයාගේ යාළුවා බලන්න ඕනේ. කවිඳු must pass the exam. කවිඳු අනිවාර්යෙන් පාස් වෙන්න ඕන එයාගේ exam එක කියන එක. she must finish her project before Friday. එයා අනිවාර්යෙන් මෙයාගේ project එක ඉවර කරන්න ඕන. she must finish කියන්නේ එයා අනිවාර්යෙන් ඉවර කරන්න ඕන කියන එකයි her project. එයාගේ project එක before Friday කියන්නේ සිකුරාදාට කලින්. we must win this match. we must win this match කියන්නේ අපි අනිවාර්යෙන් මේ match එක දිනන්න ඕන කියන එක. we must win. win කියන්නේ දිනනවා. හරිද? අද you must not. මෙතන must not කියන එකත් දැන් දැනගන්න පුළුවන්. must not කියන්නේ කරන්නම එපා කියන එකයි. කරන්නම එපා. කරන්නම හොඳ නැහැ කියන එක. you must not touch the hot stove. hot stove එක කියන්නේ මේ hot කියන්නේ hot කියලා කියන්නේ රස්නේ. stove කියන්නේ ලිප. මේ රත් වෙලා තියෙන ලිප අල්ලන්න නම් එපා. කියන එක තමයි you must not touch. It's dangerous. ඒක භයානකයි කියන්නේ. දැන් he mustn't eat too much candy. ඔහු කන්න හොඳ නැහැ මේ too much candy. candy කියලා කියන්නේ රස sweets කඩචෝරු වගේ දේවල්. පෙන් රස දේවල්. හරිද? too much කියන්නේ ඕනකට වැඩි කියන එක. he mustn't eat කියන්නේ ඔහු කන්න හොඳ නැහැ. කන්න හොඳ නැහැ. මේ ගොඩක් candy කන්න හොඳ නැහැ. it's not good. ඒක හොඳ නැහැ for his teeth. එයාගේ දත් වලට හොඳ නැහැ කියන එක. we mustn't forget to lock the door. අපි අමතක කරන්න හොඳ නැහැ. මොනවද? forget කරන්න හොඳ නැහැ. forget කියන අමතක කරන්න. we mustn't forget කියලා කියන්නේ අපි අමතක කරන්න හොඳ නැහැ. to lock the door. දොර lock කරන්න when leaving the house. ගෙයින් පිට වෙලා යනකොට දොර lock කරන්න අපි අමතක කරන්න හොඳ නැහැ කියන එක. children must not touch the electric wires. ළමයි අල්ලන්නම හොඳ නැහැ
electric wires. Electric wires කියන්නේ කරන්ට් ගැන මේ wires. Anyone must not tell lies. කිසි කෙනෙක් බොරු කියන්න හොඳ නැහැ කියන එක. anyone කියන්නේ ඕනම කෙනෙක්, කිසිම කෙනෙක් කියන්න තැන must not tell කියන්නේ කියන්නම හොඳ නැහැ. මොනවද? lies. lies කියන්නේ බොරු වල. හරිද? lies කියලා කියන්නේ බොරු. right. Your sun is so bright. අපි මොනවා හරි දෙයක් අපි අදහස් කරලා මෙන්න මෙහෙම වෙන්න ඇති කියලා කියනකොටත් ඒක ටිකක් තදින් කියනකොට මේ must කියන එක කියනවා. දැන් your sun is so bright. ඔයාගේ පුතා හරි දක්ෂයි කියන්නේ. You must be proud. ඔයාට අනිවාර්යෙන් ආඩම්බර ඇති කියන එක තමයි මෙතනින් කියන්නේ. අනිවාර්යෙන් ආඩම්බර ඇති කියන එක. හරිද? You must be proud. proud කියන්නේ ආඩම්බරනේ. You must be happy. ඔයාට අනිවාර්යෙන් සතුටු ඇති කියලා කියන්නේ. ඔයාලා අනිවාර්යෙන් සතුටින් ඉන්නවා වෙන්න ඕනේ කියන එක. You have a very good family. ඔයාට හොඳ family එකක් තියෙනවා කියන එකයි. You must see their photos. ඔයා අනිවාර්යෙන් යාගේ photos බලන්න ඕනේ. ඒගොල්ලන්ගේ photos බලන්න ඕනේ. ලස්සනයි. හරි මොකක් කර දෙයක් කියලා අපි මේක මේ කාටට යෝජනා කරනකොට තමයි මේ විදිහට කියන්නේ. ඊළඟට this is an interesting book. මේක නියම පොතක්. හරි. You must read this. ඔයා මේක අනිවාර්යෙන් කියවන්න ඕනේ. This is there is a match today. අද තියෙනවා match එක. හරි. අද match එකක් තියෙනවා. We must watch it. අපි අනිවාර්යෙන් මේක බලන්න ඕන කියන එකයි. ඉතින් මේ thank you මේක බැලුවට. ඉතින් ඔයගොල්ලෝ යමක් ඉගෙන ගත්තා නම් කමෙන්ට් එකක් දාන්න, අනිත් අයට බලන්න share කරන්න. subscribe කරලා නැත්නම් subscribe කරන channel එකත්. ඉතින් අපි තවත් වීඩියෝ එකක් හම්බෙමු. මේක බොහොම පොඩි වීඩියෝ එකක් සහ ඉතින් ගොඩක් මම හිතනවා දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් thank you for watching and see you in the next video.